ගයිස් ඔන්න අපි අද ආවා පූල් ගහන්න බර්ෂා වන් වල තියෙන සුපිරි ස්පොට් එකකට ඉම්පල්ස් ස්ටාර් කියලා. වාහනයක් ගන්නවද? මරු වන් එක ගත්තා. මේක ඉස්සරහා මේක අරන් බොනට් එක අරන්. ඔයගොල්ලෝ ලබුබු ගන්න ඕන නම් ලබු ඒගොල්ලෝ ලබුබු ට්‍රෙන්ඩ් එක කරන්න. මේක තමයි අපි කලින් පාවිච්චි කරපු. මේක ගනින් මේක ගනින් කියලා කියන්නේ. ඒක මැලියන් දුන්නාට පස්සේ තමයි අරගෙන මැද්දේ හුක් වෙනවා නිකන්. ඉම්පල්ස් ස්ටාර් කියලා. ගදී වෙච්ච දේවල් ඒවා ඕනේ නෑනේ. අපි කෙලින්ම පූල් බෝඩ් එක ඇතුළට වීඩියෝ එක ගත්තේ. මෙන්න වගේම හසිත ඉන්නවා, තිසර ඉන්නවා, ඒත් එක්කම සජිත් ඉන්නවා. මේ ගැන විස්තර කියනවා නම් කොහොමද? අපි දැන් දෙන්න දෙන්න ගහන්නේ. ඔයගොල්ලෝ පූල් බෝඩ් එක පෙන්නන්නම් අනිත් පැත්ත හරවන්න දෙන්නේ නෑ. ඔය නම් පෙන්නන්න නවත්තලා. මේ අපේ FB live එක කරන හැම පැත්තෙන් ඒ අස්සේ. මේකේ තියෙන විශේෂත්වය තමයි පැයකට ඩිරාම් 45යි ටැක්ස් එකත් එක්ක 47යි සත 25යි. ඒ කියන්නේ ඩිරාම්. අපි මේක මේ හොයනකොට හම්බෙන් හම්බුනේ පාන්දර 5 වෙනවා ඇරලා තියෙනවා. ඒත් එක්කම මේකේ තියෙන විශේෂත්වය මේකේ හැමදේම තියෙනවා. ඔයගොල්ලෝ පූල් විතරක් නෙමෙයි. සෙල්ලම් කරන මොකද්ද බං අනිත් එක ස්නූකර්ස් නේ. ස්නූකර්ස් සෙල්ලම් කරන එහෙමයි නැත්තම් අර අනිත් ප්ලේ ගේම් සෙල්ලම් කරන එහෙමයි. මම මේක බාර දෙන්න අනිත් එක්කෙනාට එයා කරන ඒ ටික. ජිනා ජිනා සඳ කැඩේ. අපි ගාව. තාම ඕපන්ද? නෑ නෑ අපි ස්ට්‍රයිප්ස් නේ. එතකොට මේ තමයි පූල් බෝඩ් එක. එතකොට මෙතන පූල් බෝඩ් තියෙනවා මං හිතන්නේ 20කට එහා. ඔයගොල්ලෝ වෙනවා දිගට. මෙතන එතකොට ඔයගොල්ලෝ ස්මෝක් කරනවා එහෙමයි, ඩ්‍රින්ක්ස් ගන්න ඕන එහෙමයි, ඇල්කොහොල් බෑ. මේ ඇල්කොහොල් බෑ නේ බං මෙතන බාර් එකක් නෑනේ. කො? නෑ නෑ පල්ලෙහා කැෆිටේරියා එකක් තියෙන ඕන නම්. හස්ත අප හස්ත සොලිඩ්ස් අපි ස්ට්‍රයිප්ස්. මේ අපි බලමු කොහොමද අපි ප්ලේ කරන්නේ. එතකොට මෙතන FB live එක මෙතන ඉන්නවා. බලමු ප්ලේ කරන්නේ කොහොමද කියලා. මේක නෝමල් අපේ ඩේ අවුට් එකක්. අපි අද ඔක්කොම ඔෆ් ඉන්න අපි ගත්ත වීඩියෝ එක. මෙතනට ගාන මං කිව්වා. එතකොට එන විදිය ඔයගොල්ලෝ දන්නවා බර්ෂා වන් වලට එන්න තියෙන්නේ. ඉම්පල්ස් ස්ටාර්. ඔයගොල්ලෝ එනවා නම් පාන්දර 5 වෙනකන් ඇරලා තිනවා. රෑ 11 ඉඳන්. මේ හරිම ලේසි ගහන් සෙල්ලම් කරන එහෙම කිසි ප්‍රශ්නයක් නෑ, කිසිම කරදරයක් නෑ. නිදා සෙල්ලම් කරන්න පුළුවන්. ඉන්න ඉඳ ගන්න තැන ඉඳන් හැමදේම සුපිරි. යා වෙන අපි සෙල්ලම් කරනවා හම්බෙමු. එතකොට අනිත් දේ තමයි ඔයගොල්ලෝ ඔක්කොම පොණ පොණා බලන් හිටපු 16 Pro Max එකේ වීඩියෝ එක තමයි මේ අපි ගන්නෙ. කිව්වනේ 16 Pro Max එකේ වීඩියෝ එකක් ගේනවා කියලා. ඒ වීඩියෝ එක තමයි මේක. අපි වැකේෂන් ගිහිල්ලා ආවා. ඒ වැකේෂන් එකේ වීඩියෝ තව හතරක් විතර වැටෙන්න තියෙනවා. අපි කියපු පොඩ්ඩක් අපි යාත්‍රාවට ගියපු ටික. ඒ ටික දාන ගමන් මේ ඩුබායි යන ව්ලොග්ස් එකත් මැද්දෙන් මැද්දෙන් දාන්න. අර හස්ත ගන්න යන්නේ. ඌ අපි නම් සෙල්ලම් කරමු. ඔයගොල්ලොත් ඇවිල්ලා සෙල්ලම් කරන්න නිවාඩු දවසක පට්ට ප්ලේස් එක. ජය වේවා. ඔයගොල්ලෝ ලබුබු ගන්න ඕන නම් වෙන ලබුබු. ඔයගොල්ලෝ දැකලා නෑ ලබුබු. ලබුබු ට්‍රෙන්ඩ් එක කරන්නේ ලංකාවේ. එන්න ලබුබු. ඒක වෙනවත් තියෙන ඒ කිව්වොත් මං මේක බෑන් ලබුබු. කඩන්න එපා ඒක කඩන්න බෑන් ලබුබු. නෑ හැමතැනම ලබුබු. මෙතනත් හිටියා බං ලබුබු. එතන නෑ ඒ කරා. ආ මේ ඉන්නේ බං. අර ඉන්නේ ලබුබු. ඒ ලබුබු නෙමෙයි හුබුබු. එන්න හුබු. හුබුක් ඇඳගෙන ඉන්න ඕන. බඩු වල කීයද ගාන තියෙන්නේ? ජය වේවා. කීයද ගාන? ඉතුරු ගාන කීයද? 240 ගාන. 40 ගානද? අමාරු. මරු ෂෝ. පොඩි අකරතැබ්බියක් වුණා. මොකද්ද අපි වුණේ අකරතැබ්බි බං? පූල් බෝඩ් එක පහට වහනවා කියපු එක හතරට වැහුවේ. මේ ඉඳ අපි ඉතින් ආවා. දැන් හතරමාරය වෙලා. ඔල්ලොන්ට කැතරටමයි කරන්න යනවා. රූම් එකට බඩු ගත්තා. අපි මාස් එක බඩු ගන්න දවස අද. දැන් යන් මේවා කරන්න. බිල් එක ගෙවලා යන්න. නෑ Nexus නෑ. ටූත් පේස්ට් තිබ්බද? මේ ටූත් පේස්ට් තිබ්බද? සිග්නල්? සිග්නල් නෑ. එකක් ගන්න එකක් අරන් එන්න. ලොලිපොප් හැමදාම ගන්න තට දෙනවා ලොලිපොප්. කොල්ලට බඩු මේව කරන්න දීලා තියෙන්නේ. ඔව්. මේක අපේ පෙරට ගත්තේ දන්නවද? පෙරට ගත්තේ. කොණ්ඩේ බලහන් සජිත්ගේ. ඒ ධෝනි කියන ඉඳ කපන්නෙත් නෑ කොණ්ඩේ. ධෝනි දන්නේ නෑත් ඌ ගැන. හරි. සජිත් බඩු තෝරනවා, හස්ත නෑ හස්ත බඩු තෝරනවා. එයා සිග්නල් තෝරන. ඔය සිග්නල් එකක් අරන් වරෙන් එකක් මොකක් කරේ? ක්ලෝ කාඩ් ගන්න එපා. එකක් කියන්නම්. මේක තමයි අපි කලින් පාවිච්චි කරපු. ක්ලෝ කාඩ් කමක් නෑ අර මෙන්න මේ ක්ලෝස් අප් නම් ගන්න එපා. දත් බැඳලා නෑ වගේ බං. අනික මැලියන් හිටලා වගේ තියෙනවා. ඒක ඒක වැඩ කොල්ලෝ ඒකෙත් ටිකක් තමයි තියෙන ගම වැරදි. ඉතින් යකෝ නැති වෙන ගම අදින්න එපා. නැති වුණාම ආය අපි ගන්න නැති වුණාම මුල් කාලේ ගත්තේ. මම ගත්තේ නෑ ක්ලෝස් අප්. නෑ නෑ නෑ. මම ගත්තේ ඇත්ත නෑ නෑ ක්ලෝස් අප් එක හරි නෑ කියලා මුල් කාලේ ක්ලෝගේට් එකක් ගත්තා මතකද පොඩි එකක් මේ මේක ගනින් මේක ගනින් කියලා නෑ කියන්නේ. ඊට පස්සේ මැලියන් නැතුණාට පස්සේ ඊට ආයෙ අරගෙන මැද්දේ. මැලියන්. වාහනයක් ගන්නවද? ඔව් මේ සෙමි ට්‍රක් එකක් ගත්තා ගෙවල් පැත්තට ගෙනියන්න මාර කරදරයක්. මරු වණ්ඩි ගත්තා. මේක ඉස්සරහා මේක අරන් බොනට් එක අරන්. කොල්ලෝ ඉල්ලනවා ගේන්න කියලා සයිබර් ට්‍රක් එක. ලයිට් දාන්න ලයිට් දාන්න ඕකේ. මේ වගේත් නෝ. නෑ නෑ. ෆෝන් වලට මේ පොඩ්ඩෙන් දැස්සුවා. කොහමද? මොකද මේකට කියන්නේ මසල් එක නේ? මසල් එක. මොකද මේකට කියන්නේ හරි හරි කෑවනේ. හරි. කෑලි වෙනසුවා මේ. කඩන්න එපා ගමනක් ආවා. යකෝ මේ මිනිස්සු ඉන්නවා අයියෝ. මේ මේක නම් ඕනේ නෑ. කීයද ගාන? කීයද ගාන? 79. 79කට ඕව එපා. කො අනිත් එක්කෙනා? කො සජිත් බං? සජිත් බිත්තරේ අල්ලගෙන. අපි පූල් ගහලා ගහලා අන්තිමට ආවේ රූම් එකට බඩු අරන් යන්න. පාරනේ. කොල්ලෝ නතර වෙන තැන්. ඔයාලට ඕන නම් ඇවිල්ලා ගන්න අම්මට මේක. ඒ කියන්නේ චූටි එක තිබ්බනම් වාසි බං මේකේ. චූටි එක නෑ නේ බං. ඔව් බං. ඉතින් මම CID එකක් තියෙනවා. මේක සෙට් වෙන්නේ නෑ එහෙම හරියන්නේ නෑ. මම යන් මට තේරෙනවා ලොකු දෙයක් වෙන්නේ නෑ මම නම් යනවා මට. අඩෝ මේ බලපංකො මේ ඔඩෝ මේ ඕක මගේ අපේ ගෙදර තියෙනවා බං. පාට මාරු වෙන අයිස් කැටයක් තිබ්බහම. අයිස් කැටයක් තිබ්බම? අයිස් කැටයක් තියලා එහෙම එහෙම කරාම පාට එනවා නිල් පාට එනවා. සීතල ගහන එක. ජරා ජරා. එහෙනම් යන් අපි ගයිස් බඩු අරන් ඉවරයි. අපි ඩෙලිවරි එකට දාලා අපි මේ ඔව් අපි දැන් යනවා පහට කාලය වෙලාව උදේ. අද වැඩ නෑ නවයට වැඩ නෑ නෑ වැඩ නෑ. අපි අලුත් වීඩියෝ එක ලීක් කරනවා බලන්න ඕගොල්ලෝ. ඔව් බලන්න. තව ටිකකින් දාන්න යන්නේ ඒක. එහෙනම් එච්චරයි. පූලුත් ගැහුවා පැය දෙකක් විතර, පැය එකහමාරක් විතර. මේ ඒකට ඩිරම් 60ක් ගෙව්වා. සල්ලි ඉවරයි. ටැක්සි වලට ගියා. මොකද පාන්දරට බස් නෑනේ මේ හරියට එන්නේ. එහෙනම් එච්චරයි. අපි නිවාඩුවේ දෙවෙනි දවස ගත වුණ ඔහොම. අපි ඊළඟ නිවාඩුවෙත් පූල් ගහන්න යනකොට ගමු. අලුත් තැනකින්. අලුත් පූල් බෝඩ් එකකින්. අපි ගියපු තැන නම් සුපිරියක් හැබැයි ඒක කියලා වැඩක් නෑ මරු. හවසට වැඩනේ. ඔව්, ඒක මතක් වෙද්දි තමයි පපුව හොස් ගාලා යන්නේ. ආයෙ දවස් කීයක් ඉන්නවද නිවාඩුවට? සතියක් ඉන්න බෑ. එහෙනම් එච්චරයි අපි එහෙනම් ජය වේවා කියනවා. බලන්න ලොකු වීඩියෝ එකක් නෙවෙයි පොඩි වීඩියෝ. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒතකොට ටික බලන්න එහෙනම්. ජය වේවා. සංසාර නිවාඩු. See you homies. Jaya Dharani. Bye. හස්ත. බයි. Bye. ජය වෙන පරිස්සමෙන් ඉන්න. ජයෙන් ජයම වේවා.